Hello everyone. අදත් වෙනද වගේම ඔයගොල්ලෝගේ ආදරණීය YouTube නාලිකාව අලුත් පාඩමක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉංග්‍රීසි කතා කරන්න ආස හිතන විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. ඉංග්‍රීසි ඉගෙන ගන්න හොඳ ඉංග්‍රීසි භාවිතයක් අපි ළඟ තියෙනවා. අපි හැමදාම මේවා එකින් එක තෝරා බේරා දෙනවා. අද අපි අරගෙන ආවේ නෑකම කියන එක. Ratatama English. ඔයාට ඔයාගේ යාළුවෙකුට හඳුන්වලා දෙන්න ඕනේ කෙනෙක්. ඔයාගේ අම්මගේ අක්කගේ දුවගේ පුතා. My mother's elder sisters, daughters, son. ඒකට අමාරු කතාවක්. ඊට වඩා ලේසි ක්‍රමයක් අපි කියලා දෙන්න හදනවා. ඔයා මගතොටේදී ඔබේ හිතවත් කෙනෙක් හම්බෙලා අහනවා who is this gentleman? කවුද මේ මහත්තයා? ඔයාට කියන්න ඕනේ එයා මගේ පවුලේ කෙනෙක්. එයා මගේ තාත්තාගේ මල්ලිගේ පුතා කියලා කියන එක දුර කතාවක්. ඔයා කියනවා එයා මගේ පවුලේ කෙනෙක්. His family. එච්චරයි. වෙන මොකුත් නැහැ. His family කියනකොට නිරායාස ඉංග්‍රීසි කතා කරන කෙනා දන්නවා මෙයා හරියට මේ පණිවිඩය කිව්වා කියලා. ඔයා මග ඇවිදගෙන යනකොට වට හම්බ වෙනවා වගේ යාළුවෙක් අහනවා කවුද මේ ගෑනු ළමයා? ඔයත් එක්ක නේ ගෑනු ළමයා. එයා ඔයාගේ අම්මගේ අක්කාගේ දුව. දිග නැහැ කම. ඒක කියන්න එපා. She's family. එයා පවුලේ කෙනෙක්. ඉතාලි සරලයි. අද ඉඳලා ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න අලුත් වචන දෙකක් කියලා දුන්නා. එයා මගේ පවුලේ කෙනෙක්. His family. එයා මගේ පවුලේ කෙනෙක්. She's family. His family or she's family. සරලවම පැහැදිලි කරනවා එයා මගේ පවුලේ ඥාතියෙක් කියලා. හෙටත් අලුත් භාවිතයක් අරගෙන ඔයගොල්ලෝ හම්බ වෙනවා. එතකම් පොතේ ලියන්න නැතුව හිතේ ලියා ගන්න.